समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तो सग्गमुखदं धम्मसवन कालो अयं भदन्ता धम्मसवन कालो अयं भदन्ता धम्मसवन कालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नाहं भिक्खवे अन्यं एक धम्मंपि समनुपस्सामि यं एवं भावितं बहुलीकतं महतो अत्थाय संवत्तति यथैदं भिक्खवे चित्तं चित्तं भिक्खवे भावितं बहुलीकतं महतो अत्थाय संवत्तति सद्धावंत पिनतुने अद මේ පින්වත් හැම දිනාටම සුවිශේෂ පුණ්‍ය කර්මයක් පිළිබඳව සුවිශේෂ සත්‍යක්‍රියාවක් පිළිබඳව කරුණු පැහැදිලි කරමින් විශේෂ ධර්මානුශාසනාවක් සිද්ධ කරන්නට සූදානම් වෙන්නේ මේ 2014 වර්ෂයේහි ඔක්තෝබර් මාසයේ 11 වෙනි සෙනසුරාදා දහවල් කාලයේදී ලංකාව පුරාම විහාරස්ථාන 100කට අධික ප්‍රමාණයක එකම දවසේ එකම මොහොතේ කටින චීවර පූජාවන් සිද්ධ කරලා ඒ සතාධික කටින පින්කම් සමග සුවිශේෂ සත්‍යක්‍රියාවක් කරන්නට සැලසුම් කරලා තියෙනවා මේ සම්බුද්ධ ශාසනයට අභ්‍යන්තරයෙන් හා බාහිරින් පැමිණෙන සියලු උවදුරු දුරු වෙලා සම්බුද්ධ ශාසනයත් ලක් දෙරණත් සුරක්ෂිත වේවා කියන අදිෂ්ඨානය මූලික කොටගෙන මේ සුවිශේෂ සත්‍යක්‍රියාව සහ ඒහා බැඳුණු ඒ සතාධික කඨින පින්කම් පිළිබඳව පැහැදිලි කරමින් ඒ බඳු පින්කමක් සිද්ධ කිරීමෙහි මූලික පරමාර්ථය කුමක්ද කියන කාරණය පහදා දෙමින් අද ධර්මානුශාසනාව සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ පිනතුන් කොයි කවුරුත් දන්නවා මේ කාලවකවානුවේහි ලංකාවේහි සම්බුද්ධ ශාසනයේ යම් යම් අභියෝග මතුවෙමින් පවතිනවා සම්බුද්ධ ශාසනය පවත්වාගෙන යන්නට විවිධ බාහිරින් සහ අභ්‍යන්තරයෙන් විවිධ බාධක අර්බුද මතුවෙමින් පවතිනවා. ඉතින් මේ தત્ත්වයේ යටතේ සම්බුදු සසුන සුරක්ෂිත කරගන්නට අපි හැමදෙනාම යමක් කළ යුතු වෙනවා. ගිහි පැවිදි හැමදෙනාම විවිධ පැතිවලින් ඒ සඳහා උත්සාහ කරමින් ක්‍රියාත්මක වෙමින් ඒ සඳහා මං සොයමින් සිටින බව පෙනෙනවා. ඉතින් මේ ජාතික ශාසනික වගකීමක් සහිත කාල වකවානුවේහි හොරණ පෝරුව දණ්ඩ සජ්ජන සමාජ සංවර්ධන පදනම විසින් එහි ආධ්‍යාත්මික සංවර්ධන හා ආගමික අංශය විසින් සංවිධානය කරලා
විශේෂ සත්‍යක්‍රියාවක් කරන්නට සැලසුම් කරලා තියෙනවා. මේ පවතින සාසනික අර්බුද සමනය වෙලා අභ්‍යන්තරයෙන් බාහිරින් පැමිණෙන සියලු උවදුරු දුරු වෙලා සම්බුද්ධ ශාසනය සුරක්ෂිත වේවා, ලක්දෙරණ සුරක්ෂිත වේවා කියන අදිෂ්ඨානය මූලික කොටගෙන අපි යම්කිසි අදිෂ්ඨානයක් යම්කිසි ප්‍රාර්ථනාවක් කරනකොට ඒ ප්‍රාර්ථනාවේ අදිටන සඵල වෙන්නට නම් යම්කිසි බලයක් යම්කිසි ශක්තියක් ඒ සඳහා යොදන්න ඕන. ප්‍රධාන වශයෙන් අපේ පිරිසුදු චිත්ත ශක්තිය සඳහා අපි භාවිතා කළ යුතු වෙනවා. ඒ වගේම ප්‍රබල කුසලයක සවියත් ඒ සඳහා පදනම් කරගන්නට පුළුවන් නම් ඒ දෙගුණ තෙගුණ කරගන්නට හැකියාව තියෙනවා. අන්න ඒ නිසා තමයි ඒ සම්බුද්ධ ශාසනය සුරක්ෂිත වෙන්නට කරන අදිෂ්ඨානයේ සඵල වෙන්නට අපි යම් ප්‍රබල කුසලයක් කළ යුතුයි කියන අදහසින් ඒ කවරාකාර කුසලයක්ද කියලා කල්පනා කරලා බලලා සජ්ජන සංවිධානයේ නිර්මාතෘ වත්මන් සභාපති පී.කේ. අධිකාරම් මැතිතුමන් යෝජනා කරන්නට යෙදුනේ අපි එකම දිනක එකම මොහොතක විහාරස්ථාන 100කට අධික ප්‍රමාණයක කඨින චීවර පූජාවන් සිද්ධ කරලා මේ අදිෂ්ඨානය සිද්ධ කරමුයි කියලා. ඉතින් ඒ අනුව තමයි සජ්ජන සංවිධානය හා සම්බන්ධ ඊට අනුබද්ධ ඒහා එකතු වෙලා කටයුතු කරන මේ සත්පරමාර්ථයට සහාය දෙන්නට කැමැති බොහෝ පිරිස ඒක රාශී කරගෙන විහාරස්ථාන 100කට අධික ප්‍රමාණයක් තෝරාගෙන ඒ ස්ථානවලට ඒ දායක කාරකාදීන් යොමු කරලා මේ ඉක්මගිය ඇසලපුර පසළොස්වක පොහෝ දිනෙහි ඒ ස්වාමින් වහන්සේලාට වස් ආරාධනා කරලා ඉන් අනතුරුව ඒ වස් කාල සීමාවේ හැකි පමණින් උන්වහන්සේලාට ප්‍රත්‍යපහසුකම් සම්පාදනය කරලා දීලා ඔක්තෝබර් මාසයේ 11 වෙනිදා සෙනසුරාදා දහවල් දානය සමග කඨින චීවර පූජාවන් සිද්ධ කරලා දහවල් 11:30ට පමණ මේ අදිෂ්ඨානය සිද්ධ කරන්නට සියලු කටයුතු සම්පාදනය කරලා තියෙනවා. වර්තමානයේ මේ පවතින විවිධ විෂම තත්වයන් හමුවෙහි සම්බුද්ධ ශාසනය ආරක්ෂා කර ගැනීම පිළිබඳව ගිහි පැවිදි අපි හැමදෙනාගේම පූර්ණ අවධානය යොමු විය යුතු වෙනවා. ඒ කුමක් නිසාද මේ සම්බුද්ධ ශාසනය සුරක්ෂිත වුණොත් තමයි ගුණදහම් ලෝකයේ සුරක්ෂිත වෙන්නේ. ඒ ගුණදහම් ලෝකයේ සුරක්ෂිත වුණොත් තමයි මනුස්සකම් ආරක්ෂා වෙන්නේ. මනුස්සකම් ආරක්ෂා වුණොත් තමයි සමාජයක් හැටියට රටක් හැටියට යහතින් ජීවත් වෙන්නට පුළුවන්කම තියෙන්නේ. එහෙම යහතින් ජීවත් වෙන්නට පුළුවන් වුණොත් තමයි සියලු සත්ව වර්ගයාත් පරිසරයත් ලෝකයත් සුරක්ෂිත වෙන්නේ. ඒ නිසා නිවන් අවබෝධ කිරීම කියන ඒ ගැඹුරු පරමාර්ථය වෙත යන්නට පුළුවන් වෙන්නේ ප්‍රඥාව ඇති ඒ සඳහා වීරිය ඇති සුවිශේෂ සත්වයින්ටයි සුවිශේෂ මිනිස්සෙයින්ටයි එබඳු අය 14කට පමණක් නෙමෙයි පහසුවෙන් ජීවත් වීම කියන එක සකල සත්වයින්ටම මේ ලෝකයේ තුල හිමි විය යුතු වරප්‍රසාදයක් අයිතිවාසිකමක්. ලෝකෙහි ගුණධර්ම වෙනසෙන්න මනුස්සකම් නැති වෙන්න ඒ සියලු දෙනාට හිමි වරප්‍රසාදයයි අහිමි වෙලා අප විසින්ම කර කියා ගන්නා දේවලින් යලි යලිත් සබාධම විසින් පවා දඬුවම් ලැබමින් මේ මනුස්ස වර්ගයා සත්ව වර්ගයා විනාශ වෙන තැනට කටයුතු යෙදමින් පවතින. ඉතින් මේවා නැවත විවිධ පැතිවලින් විග්‍රහ නොකලට සිහි බුද්ධියෙන් ලෝකයේ දිහා බලන ගිහි පැවිදි ඕනෑම කෙනෙකුට පැහැදිලිව පෙනෙනවා එන්නම මනුස්සකම් පිරිහෙමින් පවතිනවා, ගුණධම් පිරිහෙමින් පවතිනවා, ශාසනය පිරිහෙමින් පවතිනවා. ඒ වගේම සියලු දේ විපරීත වෙනකොට සබාධම විකෘති වෙමින් සමස්ත ජීව පැවැත්මම විපරීත ස්වභාවයට පත්වෙමින් පවතිනවා. මේ తত্ত্বය කෙනෙකුට දකින්නට පුළුවන් ලෝකේ හැම දෙයක්ම අනිත්‍යයිනේ. ඒ නිසා ඔය හැම දෙයක්ම අනිත්‍ය ස්වභාවයට පත් වෙනවා. ඒක තමයි ධර්මතාවය. නමුත් ඒක ප්‍රකාශනයක් හැටියට ඒ විදිහට ප්‍රකාශ කළාට සැබවින්ම මේ අනිත්‍ය ධර්මතාවයක් හැටියට දකින්න පුළුවන් නම් ඒ බඳු උතුමන්ට ලෝක ධර්මය අවබෝධ කරගෙන කෙලෙස් නසන්නට හැකියාව තියෙනවා. එහෙම කෙලෙස් නසන්නට
අවදි වුණු ප්‍රඥාවකින් තොරව එහෙම නැත්නම් සැබවින් මේක සබා දහමයි ඒක ලෝක ධර්මතාවයයි කියලා දකිනවා වෙනුවට අර ප්‍රශ්නෙන් ගැලවෙන්නට පමණ ඒකේ බර කරට ගන්නට අකමැත්ත නිසා මගහරින්නට ඇතැම් අය ඔය විදිහේ දහමේ සඳහන් වෙන ඇතැම් වචන උලුප්පලා මතු කරලා ඕවා ඉතින් ලෝක ධර්මතාවයනේ ඕවා සබා දහමනේ ඔය අනිත්‍යනේ ඕවා පිළිබඳව එච්චර කලබල වෙලා වැඩක් නැහැ තේරුමක් නැහැ කියලා පැත්තකට වෙලා අතපිහදාගෙන ඉන්න උත්සාහ කරන ඇතැම් අයත් සමාජය අපට පෙනෙනවා. එතන තියෙන්නේ ධර්ම සංඥාවත් ලෝක ස්වභාවයේ වටහා ගැනීමවත් නෙවෙයි. ඒ බරපතල කාර්යයකට අත ගහන්නට තියෙන මැලිකම උදාසීන බවම ප්‍රඥාවේ වේසයෙන් අවදි වෙනවා. අපේ රේරුකාණේ චන්දවිමල මහානායක හාමුදුරුවෝ වංචක ධර්ම හා චිත්තෝපක්ලේශ ධර්ම කියන ග්‍රන්ථයේ සඳහන් කරනවා උදාසීන බව තීන මිද්දේ අලසකම ඥාන වේශයෙන් මතුවෙනවා. මිනිස්සුන්ට අනුන්ට උදව් කරන්න ලෝකේ රකින්න ශාසනය රකින්නට එහෙම නැත්නම් වෙනත් බරපතල කාර්යයකට නියැලෙන්නට වගකීම් යුතුයකම් ඉටු කරන්නට කැප වෙන්නට කියලා යෝජනා කළොත් අලස පුද්ගලයාට අර අලසයාට එහෙම නැත්නම් උදාසීන පුද්ගලයාට කම්මැලියාට දිවස් තියනවා කියලා ජනවහරේ කියන්න වගේ දිවසින් කියන්න වගේ ඊටා ගැඹුරු දහම් කරුණු මතු කරලා නොඑක ආකාරයෙන් ඒ සාධාරණීකරණය කරලා නිහඬ වෙන්නට වෑයම් කරන අය සමාජය අපට පෙනෙනවා. ඒ නිසා සත්පුරුෂයෙක් නම් මිනිසෙක් නම් බෞද්ධයෙක් නම් එබඳු සත්පුරුෂයන්ගේ సంతාන තුල මේ ධහම රැකගන්නට මනුස්සකම් රැකගන්නට ලෝකය රැකගන්නට ඕනේ කියන යම්කිසි උත්සාහයක් ඒ 100% තනි කෙනෙකුට ක්‍රියාත්මක වෙලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. නමුත් අපි හැම කෙනෙක්ම යම් ප්‍රමාණයකින් උත්සාහවත් වෙනකොට යම් තරමකින් හෝ ආරක්ෂා කරගන්නට බැරිකමකුත් නැහැ පින්නතුනේ. ලෝකයේ අනිත්‍ය ස්වභාවය නිසා හැම දෙයක්ම ක්‍රමානුකූලව පරිහානියටපත් වෙන නිසා මේ ශාසනයේ පිරිහීම වුණත් අපිට 100%ක් නවත්තන්න පුළුවන් දෙයක් නෙවෙයි පින්නතුනේ. රේරුකාණේ මහානායක හඳු වැඩ ඉන්න කාලෙත් උන්වහන්සේ සිහිපත් කළ දෙයක් තමයි ලෝකේ හැම දෙයක්ම අනිත්‍යයි. ඒ නිසා ශාසනය කියන එකත් අනිත්‍ය ධර්මතාවය. ඒ නිසා ඒවා ක්‍රමක්‍රමයෙන් අනිත්‍ය ස්වභාවයටපත් වෙනවා. විපරීත ස්වභාවයටපත් වෙනවා. ඒක අපට 100%ක් වළක්වන්නට පුළුවන් කමක් නැහැ. ඒ වළක්විය නොහැකි නිසා තමයි ශාසනය අතුරුදහන් වෙලා යලිත් බුදු කෙනෙක් ලෝකයට පහළ වෙන්නේ. ඉතින් එහෙමනම් අපි මේ කතා කරන්නේ ඒ සමස්ත ශාසනයේ පිරිහීම හාත්පසින් නවත්තලා නැවත බුදු කෙනෙක් ලෝකේ පහළ වෙන්නට අවශ්‍ය නැහැ. මේ එකම බුද්ධ ශාසනයෙන් සියලු දෙනා නිවන් දක්වන්නට පුළුවන් කියන කතාවක් නෙවෙයි පින්නතුනේ. තවම ගෞතම බුද්ධ ශාසනය පවතින කාලය. තවම ගෞතම බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් පණිවිඩය නිර්මලව මිනිසුන් අතර පවතිනවා. විශේෂයෙන් ලංකාව වැනි තේරවාදී රටවල තවම ඒ බුද්ධ උපදේශය, ඒ බුද්ධ අවවාදය තවම පිරිසුදු විදිහෙන් ආරක්ෂා වෙලා පවතිනවා. මේ පිරිසුදු බුද්ධ පණිවිඩය ක්‍රියාත්මක කරලා පුහුණු කරලා ප්‍රතිඵල ලබන්නට පුළුවන් සත්පුරුෂයෝ ඥානවන්තයෝ සද්ධාව තියන අය තවමත් ලංකාව ඇතුළු බොහෝ රටවල තනින් තන වාසය කරනවා. අන්නේ තවමත් ජීවත් වෙලා ඉන්න වීර්ය ඇති නුවණ ඇති සත්පුරුෂ දෙවි මිනිසුන්ට මේ දහමෙන් ප්‍රයෝජන ගන්නට ඉඩකඩ සලස්වන්නට ඒ අතර අපිත් ක්‍රියාත්මක වෙලා අපේ සසර ගමන කෙටි කරගන්නට මේ දහම ප්‍රගුණ කරන්නට සුදුසු වාතාවරණයක් සකස් කර ගැනීමයි මේ උත්සාහයේ පරමාර්ථය වෙන්නේ. එහෙම නැතිව ਸਰව සම්පූර්ණයෙන් පවතින ලෝක ධර්මයේ කන පිට හැරවීම නෙමෙයි. ඒක කිසිවෙකුට කළ නොහැකි දෙයක්. නමුත් ඔවුනොවුන් විසින් අවිචාරවත්ව සිද්ධ කරගන්නා බොහෝ අවැඩදායක දේවල් අපට සිහි බුද්ධියෙන් කල්පනා කළොත් පාලනය කරගන්නට පුළුවන්, වළක්ව ගන්නට පුළුවන්. ඒ වගේම ලෝක ධර්මතාවයයි කියලා ලෝකෙන් අපට එන විපත්, හානි අපි ඒ විදිහටම නිහඬ වෙලා මුහුණ දෙනවද, පරාජය පිළිගන්නවද? එහෙම නැත්නම් වෙනස් කළ හැකි දේවල් හඳුනාගෙන ඒවට පිළියම් යොදලා වෙනස් කරගන්නවද? තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ අකිරියවාදයක් නෙමෙයි. ඒ කියන්නේ කිසිවක් නොකොට දෑත දෙපය බැඳගෙන
හුදකලාව පැත්තකට වෙලා ඉන්නවා. ওই ලෝකේ සිද්ධ වෙන දෙයක් සිදු වුණාවේ ඒ කිසිවක් වෙනස් කරන්නට බෑ කියලා. එහෙම දේශනාවක් නෙවෙයි තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ. මේ ලෝකයේ විවිධ අර්බුද මතුවෙනවා. අසත්පුරුෂයෝ නිසා නොඑක් උවදුරු මතුවෙනවා. ඒ වගේම අනවබෝධය නිසා ගැටලු මතුවෙනවා. හැබැයි ඒ ගැටලුව මොකක්ද? එහි හේතු මොනවද? ඒවා වෙනස් කරන්නේ කොහොමද? ඒ සඳහා ක්‍රියාත්මක විය යුත්තේ කොතනින්ද? අපි ඉන්න තැන ඉඳලා අපි පටන් ගන්නෙ කොහොමද? මෙසේ කල්පනා කරලා බලන්නට පුළුවන් නම් අපිට බොහෝ ගැටලු निराකරණය කරගන්න පුළුවන්. මේ ක්‍රමය තමයි චතුරාර්ය සත්‍ය හැටියට ප්‍රශ්න निराකරණය කිරීමේ එකම ආර්ය ප්‍රතිපදාව හැටියට තථාගතයන් වහන්සේ ලොවට දේශනා කළේ. පවතින ගැටලු මේ චතුරාර්ය සත්‍ය පදනම් කරගෙන අපිට निराකරණය කරගන්නට පුළුවන් නම් විමසා බලන්නට පුළුවන් නම් මතුවෙන ගැටලු වලට අපිට ධර්මානුකූලව විසඳුම් හොයන්නට පුළුවන් නම් ඒ පරිචය ඒ සඳහා ක්‍රියාත්මක වීමෙන් ඒ භාවිත බහුලීකృత ස්වභාවය තමයි යම්කිසි කෙනෙකුට චතුරාර්ය සත්‍ය ප්‍රගුණ කරලා මේ සසර සාංශාරික ගැටලුව निराකරණය කරලා සසර දුකින් ඈතර වෙන්නට පුළුවන් වෙන්නේ. ඒ නිසා චතුරාර්ය සත්‍ය පවතින්නේ නිවන් දකින්නටයි. චතුරාර්ය සත්‍ය තමයි ගැඹුරුම ධර්මය. එය ආරක්ෂා කරගත්තාම ඇති, එය පුහුණු කරගත්තාම ඇති. ඒක තියෙන්නේ නිවන් දකින්නටයි කියලා කතාවට කිව්වා කියලා විතරක් අපට ගැටලු निराකරණය කරන්නට පුළුවන් කමක් නැහැ පින්නතුනේ. ඒ චතුරාර්ය සත්‍ය අපි දෛනික ජීවිතයේ ගැටලු විසඳන්නට භාවිතා කළ යුතු වෙනවා. කොහොමද භාවිතා කරන්නේ? සාසනික වශයෙන්, ජාතික වශයෙන්, දේශ වශයෙන්, ඒ වගේම ආගමික වශයෙන්, ඒ වගේම සමාජික වශයෙන්, පෞද්ගලික වශයෙන්, කායික මානසික වශයෙන් මේ විවිධ පැතිවලින් ගැටලු අරුබුද මතුවෙනකොට ඒ ගැටලු निराකරණය කරන්නට මේ චතුරාර්ය සත්‍ය නැමැති මූලික સિદ્ધාන්තය අපි භාවිතා කරන්නේ කොහොමද කියලා කෙනෙකුට හඳුනා ගන්නට පුළුවන් නම් ඒ බඳු පුද්ගලයෝ තමයි ගැටලු निराකරණය කරගෙන නිදොස් වෙන්නට, සුවපත් වෙන්නට සමත්කම් ලබන්නේ. ඒ తත්වයේ දිගින් දිගට ප්‍රගුණ කිරීමෙන් තමයි සාංශාරික ගැටලු निराකරණය කරලා මේ භව ගමන නිමා කරන්නට එයයි සමත් වෙන්නේ. ඒ නිසා චතුරාර්ය සත්‍ය තියෙන්නේ නිවන් දකින්නටයි කියලා අපි සිතාගෙන නිහඬ වීම නෙමේ. ඒ චතුරාර්ය සත්‍ය භාවිතා කරමින් ගැටලු निराකරණය කරගෙන ප්‍රශ්න අවම කරගන්නේ කොහොමද කියලා අපි වෑයම් කරන්න ඕනේ. ඒ නිසා පින්නතුනේ ලෝකේ පවතින දේවල් හාත්පසින් කන පිට හරවන්නට අපිට බැරි වුණාට තියෙන බොහෝ ගැටලු වෑයම් කළොත් අපිට निराකරණය කරගන්නට පුළුවන්, නිදොස් කරගන්නට පුළුවන්. යම්කිසි දෙයක් අවිචාරශීලීව විනාශ කරගන්නවා නම් ඒවා පාලනය කරගෙන විචාරපූර්වකව තව කාලයක් ලොවට වැඩ පිණිස අපට වැඩ පිණිස පවත්වා ගන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා තථාගතයන් වහන්සේ ලොවට දේශනා කළ මේ උතුම් සද්ධර්මය තවම निराවුල්ව පිරිසිදුව ලක්දරණෙහි පවතින නිසා මේ ධර්මයේ ප්‍රගුණ කරන්නට ප්‍රායෝගික ක්‍රමෝපායන් තවමත් විද්‍යමානව පවතින නිසා ඒවා ව්‍යාකූල වෙලා විකෘති වෙලා මිනිසුන්ගේ කලකිරීම මත මුළුගැන්වෙන්නට කලින් ඒ ධර්මය ආරක්ෂා කරගන්නට, මේ ශාසනය ආරක්ෂා කරගන්නට අපි හැම කෙනෙකුටම කළ හැකි දේ සොයලා බලලා කිරීම අපි කාගේත් වගකීමක් වෙනවා බුද්ධ ශ්‍රාවකින් හැටියට. නමුත් ශාසනය රකින්නවා කියන තැනදී අපි විශේෂයෙන් තේරුම් ගන්නට ඕන ශාසනයයි කියලා කියන්නේ මොකක්ද? ශාසනයයි කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව, බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය, තථාගත සද්ධර්මය. සබ්බ පාපස් අකරණං කුසලස් උපසම්පදා සචිත්ත පරියෝද්දපන පව්කම් වලින් වළකින්න, කුසල් දහම් වඩන්න, සිත පිරිසුදු කරන්න කියලා සියලු බුදුවරුන්ම දේශනා කරන්නේ මේ බුද්ධ ශාසනයයි, බුද්ධානුශාසනයයි, බුදුවරුන්ගේ උදාර වූ පණිවිඩයයි. මේ විදිහෙන් ගත්තහම කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙමනම් බුද්ධ ශාසනය කියලා කියන්නේ අපි මනසින් ප්‍රගුණ කළ යුත්තක්, මනසින් පුහුණු කළ යුත්තක්, සැබෑ ධර්මයයි. එහෙමනම් අපි මේ පැත්තකට වෙලා ආරණ්‍යයකට වෙලා එහෙම නැත්නම් ගල්ලෙනකට වෙලා හුදකලා වෙලා මේ ධහම ප්‍රගුණ කිරීම නේද අවශ්‍ය වෙන්නේ. ඒක තමයි ප්‍රධාන කාර්ය වෙන්නේ. ඒක තමයි අත්‍යවශ්‍ය කාර්ය වෙන්නේ. හැබැයි අපි අමතක කරන්නට හොඳ නෑ ඒ ධර්මයේ ප්‍රගුණ කලාය කියලා ඒ විදිහට හුදකලා වෙලා අනිත් කිසිවක් ගැන නොතකා හිටියොත් ශාසනය රැකෙන්නේ නැහැ පින්නතුනේ. ඒ නිසා අපි මදහත්ව තේරුම් ගන්නට ඕනේ
සම්බුද්ධ ශාසනයයි කියලා කියන්නේ තථාගතයන් වහන්සේගේ පණිවිඩයයි මේ පිරිසිදු සද්ධර්මයයි. නමුත් ඒ සද්ධර්මයේ ලෝකේ පවතින්නට ක්‍රියාත්මක කරන්නට යම්කිසි ක්‍රමවේදයක් භාවිත ක්‍රමවේදයක් අපි සකස් කර ගන්න ඕන. ලෝකේ ඒ ජන කොට්ටාස අතර ඒ මිනිස් කොට්ටාසයන් අතර යම් දහමක් පුරුදු පුහුණු කරනකොට ඊට අනුකූලව සංස්කෘතියයි කියලා එකක් ගොඩනගෙනවා. ඒ නිසා දීර්ඝ කාලයක් ලක් දෙරණ තුල මේ සම්බුද්ධ පණිවිඩය මේ සම්බුද්ධ ශාසනය පවත්වන්නට දරපු උත්සාහය නිසා මේ වෙනකොට අවුරුදු 2500 ගණනක් ඉපැරණි වූ බෞද්ධ සංස්කෘතියක් මේ ලක් දෙරණෙහි නිර්මාණය වෙලා තියෙනවා. එහෙමනම් ශාසනය කියලා කිව්වහම අර පිරිසිදු දහම වගේම ඒ දහම ක්‍රියාත්මක කරන්නට පුහුණු කරන්නට පවත්වාගෙන යන්නට දීර්ඝ කාලයක් පුරුදු පුහුණු කරපු භාවිතා කරපු ක්‍රමෝපායන් ඇතුළු සංස්කෘතියත් ඒ ශාසනයේම කොටසක් බවට පත් වෙලායි තියෙන්නේ. ඒ නිසා සම්බුද්ධ ශාසනය කියනකොට අපට කාරණා දෙකක් කෙරෙහි අවධානය යොමු කරන්නට වෙනවා. තථාගතයන් වහන්සේ විසින් දේශිත පිරිසිදු සද්ධර්මය, ඒ වගේම ඒ සද්ධර්මයේ ප්‍රගුණ කරන්නට භාවිතා කරන ක්‍රමවේදය නිසා හටගත්තු බෞද්ධ සංස්කෘතිය. දහම සහ සංස්කෘතිය කියන දෙකම සම්බුද්ධ ශාසනයේ හැටියට අපට ආරක්ෂා කරගන්නට වෙනවා. ඒ කුමක් නිසාද? දහම විතරක් ආරක්ෂා කළොත් මදිද? පව්කම් වලින් වැළකීලා කුසල් දහම් දියුණු කරලා මනස පුහුණු කරලා ඒ ටික විතරක් කරගත්තාම මදිද? පින්තුනේ ඒ ටික කරගන්නට පුළුවන් වෙන්නේ සත්පුරුෂ ඥානවන්තයින්ටයි. ඒ ඥානවන්තයින්ට ඒ ටික කරන්නට පිහිටා සිටින්නට ජීවත් වෙන්නට භූමියක් බිම් කඩක් තියෙන්නට ඕන. Tamanට නිදහස්සේ ගුණධම් වඩන්නට පුළුවන් පරිසරයක් තියෙන්න ඕන. ඒ වගේම ආහාර පාන ආදී ප්‍රත්‍යපහසුකම් තියෙන්නට ඕන. කායික මානසික සමතුලිත භාවයේ පවත්වා ගන්නට පුළුවන් වෙන්න ඕන. ඒ නිසා අපට පුහුණු කරන්නට වෙන්නේ මනස තමයි. නමුත් මේ මනස පුහුණු කරද්දී මනස විතරක් වෙන් කරලා එළියට අරගෙන පැත්තකින් තියලා පුහුණු කරන්න බෑ. මනස කියනකොට කයත් ඒත් එක්ක බද්ධ වෙලා පවතින්නේ. කයක් කියනකොට ඒ කය බාහිර ලෝකයක් එක්ක බද්ධ වෙලා පවතින්නේ. ඒ නිසා පුද්ගලයෙකුගේ මනස සංවර්ධනය කරද්දී කායික, මානසික, ආධ්‍යාත්මික, සමාජික කියන මේ පැති හතරම සමබරව පවත්වා ගත්තේ නැතිනම් පුද්ගලයෙකුට මනස සංවර්ධනය කරනවා කියන එක සිහිනයක් පමණක් වෙන්නට පුළුවන්. මොකද කායික වශයෙන් පීඩා මතුවුනොත්, කායික වශයෙන් ලෙඩ දුක් මතුවුනොත්, කායික වශයෙන් අබල දුබලකම් මතුවුනොත් ඒ පුද්ගලයාට මනස දියුණු කරනවා කියන එක කළ හැකි දෙයක් නෙවෙයි. පින්නතුනි, කුමක් නිසාද? ගතසිත අන්‍යෝන්‍ය වශයෙන් යැපෙන නිසා. රහතන් වහන්සේ නමකට කයට හානි වුණා කියලා ගැටලුවක් නැහැ. උන්වහන්සේ කළ යුතු කාර්ය නිම කරලා තියෙන නිසා. නමුත් ප්‍රත්‍යජන මිනිසුන්ට ඒ කයට සිද්ධ වෙන හැම හානියක්ම මනස කම්පණයටපත් වෙන්නට හේතුවක් වෙනවා. නාම රූප ධර්මයන් අන්‍යෝන්‍යව ප්‍රත්‍ය වශයෙන් බද්ධ භාවයෙන් එකිනෙක යැපෙමින් පවතින නිසා, එකිනෙකට සාපේක්ෂව පවතින නිසා. ඒ නිසා මනස නිර්වුල්ව පවත්වා ගන්නට, මනස ශක්තිමත්ව පවත්වා ගන්නට අපට කායික නිරෝගීතාවය පිළිබඳව, කායික සමබරතාවය පිළිබඳව අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්නට වෙනවා. ඒ වගේම මානසික ආවේග පාලනය කරගෙන හැඟීම් වලට වහල් නොවේ, හැඟීම් සමනය කරගෙන මනස සමබර කරගන්නට අපට පුහුණු වෙන්නට සිද්ධ වෙනවා. මානසිකව මතුවෙන හැඟීම් වලට වහල් වෙලා, ආවේග වලට වහල් වෙලා කටයුතු කරන්නට ගියොත් එතනදී අපට ඉතුරු වෙන්නට දෙයක් ආපසු හැරලා බලනකොට නැති විය හැකියි. ඒ නිසා ශාසනය රකින්නට, ධහම රකින්නට, සංස්කෘතිය රකින්නට කියලා හිතලා හෝ මානසික වශයෙන් සමබරතාවයේ බිඳ ගන්නවා නම්, ව්‍යාකූල වෙනවා නම්, හැඟීම් වලට වහල් වෙනවා නම්, ආවේගකාරී වෙනවා නම්, එබඳු පුද්ගලයාට ශාසනය රකින්නට, ධහම රකින්නට පවා තමන්ගේ ස්වස්ථභාවය ආරක්ෂා කරගන්නටත් නොහැකි වෙනවා. ඒ නිසා පුද්ගලයාට ධර්මානුධර්ම ප්‍රතිපත්තියෙහි ගමන් කරන්නට නම්, සම්බුදු සසුන සුරකින්නට නම්, මනස වඩවන්නට නම් ඒ පුද්ගලයාට හැඟීම් වලට වහල් නොවි, ආවේග වලට වහල් නොවි මානසික සමබරතාවය පවත්වා ගන්නට සිද්ධ වෙනවා. ඊළඟට ආධ්‍යාත්මික සමබරතාවය කියලා කියන්නේ දැක්ම. පුද්ගලයාගේ දැක්ම අනුව තමයි
ලෝකයේ පිළිබඳව කරන කියන දේවල් තීරණය වෙන්නේ. ජීවිතය කියලා කියන්නේ සැප විඳින්නටම තියෙන එකක් කියලා හිතුවොත් ඒ පුද්ගලයා ඉන්ද්‍රිය පිනවමින් එහිම ගිලෙනවා විනා දහමක් පුහුණු කරන්නට, මනස දියුණු කරන්නට කිසිදාක හිතන්නේ නැහැ. ඒ වගේම ජීවිතය කියලා කියන්නේ මහා කටුක දෙයක්, මේක බොහොම දුක්බර දෙයක්, මෙතන ජීවත් වෙන්නට සුදුසු තැනක් නෙමෙයි, මොකට මම ඉපදුනාද දන්නේ මේ ජීවිතය කියලා කලකිරීමටපත් වුණොත් ඒ තැනත්තා දුකෙන්, දුම්නසින්, නොසතුටින්, අමනාපයෙන්, කලකිරීමෙන් ඉන්නවා විනා ඒ පුද්ගලයාට මනස දියුණු කරන්නට අවකාශයක් ලැබෙන්නේ නැහැ පිනතුනේ. ඒ නිසා අපිට ප්‍රඥාව අවදි කරන්නට, මනස සමබර කරන්නට පුළුවන් වෙන්නේ ජීවිතය පිළිබඳව මදහත් දැක්මක් අපට තියෙනවා නම්. ඉන්ද්‍රිය පවත්ව ගන්නට ඕන, ඉන්ද්‍රිය පිනවන්නට ඕන. කාමභෝගී ගිහියන් හැටියට ජීවත් වෙනකොට ඒ ඉන්ද්‍රිය පිනවීමත් යම් පමණකට කරන්නට සිද්ධ වෙනවා. නමුත් මේ ජීවිතය anu ඉන්ද්‍රිය පිනවීම සඳහා පමණක් නෙමේ, මනස දියුණු කරන්නටයි. මනස දියුණු කරන්නටයි කියලා මනස පමණක් වෙන්ව අරගෙන දියුණු කරන්නට පුළුවන් කමක් නැහැ. මේ කයත් නඩත්තු කරගන්නට වෙනවා. මේ සියල්ලක් සමබරව පවත්වාගෙන යමින් ගුණධම් වඩන්නට නම් ජීවිතය පිළිබඳව, ලෝකයේ පිළිබඳව පැහැදිලි දැක්මක් අපිට තියෙන්නට ඕනේ. මේ ජීවිතයේ අරමුණු පිළිබඳව, පරමාර්ථ පිළිබඳව නිවැරදි දැක්මක් අපි ඇති කරගන්න ඕනේ. නිසා ආධ්‍යාත්මික සමතුලිත භාවය, නිරෝගී භාවය කියලා කියන්නේ ජීවිතයේ පිළිබඳව, ලෝකයේ පිළිබඳව නිසි දැක්මක් ඇති කරගෙන කටයුතු කරන්නට ක්‍රියාත්මක වීමයි. ඊළඟට සමාජික සමබරතාවය කියලා කියන්නේ තමන් ඇසුරු නිසුරු කරන මව්පියන්, අමුදරුවන්, ඒ වගේම ඥාති හිත මිත්‍රාදීන්, ගිහි පැවිදි, මේ හැම පැත්තකින්ම අපට සම්බන්ධතා ඇති කරගෙන මේ ජීවිතය පවත්වන්නට සිද්ධ වෙනවා. එතනදී ඒ සම්බන්ධතාවයන් ගිලිහි ගියොත් අපට මනස පුහුණු කරනවා කියන එක පවත්වන්නට, ක්‍රියාත්මක කරන්නට දුෂ්කර වෙනවා. ඒ නිසා පින්තුනේ එතනදී සමාජික වශයෙන් අපට සැහැල්ලු තත්වෙන් පවතින්නට පුළුවන් ඉඩකඩක් සකස් කරගන්න ඕන. එහෙමනම් බුද්ධානුශාසනයයි, සම්බුද්ධ ශාසනයයි කියලා සැබවින්ම ගුණධම් වැඩිම තමයි අවශ්‍ය වෙන්නේ. නමුත් ගුණධම් වඩන්නට නම් කය ගැන සැලකිලිමත් වෙන්නට ඕනේ, පරිසරය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ, සමාජය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ, සමාජ සම්මුතීන් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ ගුණධම් වැඩිවීමට අවශ්‍ය භූමිය, පරිසරය, ඒ සඳහා තියෙන භාවිතා කරන්නට සිදුවෙන උපකරණ, සංකේත, මේ හැම දෙයක්ම අපට එතනදී වැදගත් වෙනවා පින්නතුනේ. ඒ නිසා බුද්ධ ශාසනයයි කියලා කියන තැනදී පිරිසිදු සද්ධර්මයේ වගේම ඒ සද්ධර්මයේ පුරුදු පුහුණු කරන්නට දිගු කලක් මිනිසුන් ක්‍රියාත්මක වෙලා ඒ ජන කොට්ටාසය තුළ නිර්මාණය වුණු ඒ දහම හා බැඳුණු යම් යම් සම්මුති, ආකල්ප, සංකේත, ගොඩනැගිලි, ඉදිකිරීම, මේ හැම දෙයක්ම අපට ඒහා සමග අන්‍යෝන්‍ය වශයෙන් පවත්වා ගන්නට, ආරක්ෂා කර ගන්නට සිද්ධ වෙනවා. ඒ සියල්ලක්ම බැහැර කළොත් අපට දහම කියලා ඍජුවම පවත්වා ගන්නට ඊතා කලාතුරකින් ප්‍රඥාවන්තයෙකුට හැකිවිය හැකි. නමුත් අන් සියල්ල දෙදරා ඇදහැලෙනවා අර සම්මුති ටික, සංකේත ටික ගිලිහිලා ගියොත්. ඒ නිසා බොහෝ දෙනා දහම් මගට යොමු කරලා අනුක්‍රමයෙන් දහම ආරක්ෂා කරන්නට, එහෙම නැත්නම් ධර්මානුධර්ම ප්‍රතිපත්තියට යොමු කරන්නට නම් අර දිගු කලක් සමාජයේ පැවතිච්ච සමාජ සම්මුති සහ සංස්කෘතිය අපට ආරක්ෂා කරගන්නට සිද්ධ වෙනවා පින්නතුනි. උදාහරණයක් හැටියට ගත්තොත් බෞද්ධයෙක් බෞද්ධ පවුලක උපදිනවා. ඒ ඉපදුනෙන් පස්සේ එතනත්තාට බෞද්ධකම පිළිබඳව ඔහු අවබෝධයෙන් කරන දෙයක් මූලික අවස්ථාවේ අපට පෙනෙන්නේ නැහැ. මූලික අවස්ථාවේ බෞද්ධ පවුලක ඉපදුන නිසා පන්සලට යනවා, හාමුදුරුවෝ දකින්න, බණ අහනවා, බුද්ධ ප්‍රතිමාව ළඟ ගිහිල්ලා දන ගහලා වඳිනවා, බෝධිය ළඟ ගිහිල්ලා දන ගහලා වඳිනවා. දැන් මේ විදිහට ඔහු යම්කිසි චාරිත්‍ර වාරිත්‍ර ටිකක් ඉටු කරනවා අර Tamanගේ පෞල් පසුබිමින් සංස්කෘතියක් හැටියට Tamanට උරුම වෙච්ච නිසා. එහෙම නැතුව බුද්ධ ආගම කියන්නේ මොකක්ද කියලා පැහැදිලිව තේරුම් අරගෙන නිවන් දකින්න පැහැදිලි අදහසකින් ඔහු ක්‍රියාත්මක නොවෙනවා විය හැකියි. නමුත් කාලයක් මේ විදිහට කටයුතු කරනකොට විටින් විටේ භික්ෂුන් වහන්සේලාගේ දේශනා අහනකොට විටින් විට තථාගතයන් වහන්සේ පිළිබඳව ප්‍රසාදයේ ගෞරවය ඇති කරගන්නකොට ඒ තථාගතයන් වහන්සේ දෙසූ දේශනාව පිළිබඳව ඉගෙන කියාගෙන හදාරලා
ටිකක් සිත් හිලා ධාරණය කරගන්නට ඒ තැනත්තා අනුක්‍රමයෙන් පෙළඹෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මුලින්ම සද්ධාව පහළ වෙනවා. ඒ සද්ධාව පහළ වීම නිසා බුදුරජාණන් වහන්සේ වෙත හෝ ආර්ය ශ්‍රාවකයන් වෙත යොමු වෙනවා. ඊට පස්සේ යොමු වුණාට පස්සේ දහම් අසනවා. දහම් ඇසුවට පස්සේ ඒවා මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කරමින් සිත්හිලා ධාරණය කරගන්නවා. අන්න ඊට පස්සේ පිළිපදින්නට යොමු වෙන්නේ. එතකොට අර යොමු වීම මූලික වශයෙන් සිද්ධ වෙන්නේ කොහොමද? ප්‍රධාන වශයෙන්ම සංස්කෘතියත් එක්කලා. ඒ බඳු සංස්කෘතියක් නොතිබුණා නම් වෙනත් පැතිවලට එතනත්තාගේ අවධානය යොමු වෙන්නට පුළුවන්, මනස යොමු වෙන්නට පුළුවන්. යම් දේවවාදී සංකල්ප පිළිබඳව එහෙම නැත්නම් කිසිම ආගමක් දහමක් විශ්වාස නොකරන තැනකට ආගමක් දහමක් සදාචාරයක් නොපිළිගන්නා තැනකට ඒ තැනත්තාගේ මනස යොමු වුණා නම් ඒ බඳු සංස්කෘතියක් මත ඒ බඳු පරිසරයක් මත ඒ තැනත්තා ගොඩ නැගුණා නම් මේ දහම් මගට යොමු කරන්නට බොහෝ කොට දුෂ්කර වෙනවා. ඒ විදිහට කිසිම ආගමික පසුබිමක් නැතුව ජීවත් වෙන ඇතැම් අයත් ජීවිතයේ යම් කම්කටොළු ප්‍රශ්න හමුවේදී ඒ ප්‍රශ්න වලට විසඳුම් සොයාගෙන ගිහිල්ලා කලාතුරකින් හැබෑ ධර්මයේ සොයාගෙන යන අයත් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලෙත් ඒ බඳු අය හිටිය. වර්තමාන ලෝකෙත් අපට පෙනෙනවා බුද්ධාගම් පෞලකම එහෙම නැත්නම් බෞද්ධ පෞලකම උපදුනේ නැති වුණාට වෙනත් පරිසරයක වෙනත් ආගමක වෙනත් සංස්කෘතියක ඉපදිලත් පසු කාලෙක ධර්මයේ සොයාගෙන එනවා. කුමක් නිසාද? ජීවිතේ ප්‍රශ්න කම්කටොළු निराකරණය කරගන්නට ක්‍රමයක් හොයද්දී මේ බඳු දහමක් ලෝකේ තියෙනවා කියලා දැනගෙන ඒ දහමෙහි පිහිට පතාගෙන එන අය අදටත් ලෝකේ කලාතුරකින් ඉන්නවා. නමුත් වැඩි හරියක් දෙනා මේ දහම් මගට අනුක්‍රමයෙන් යොමු වෙන්නේ මේ ජීවිතේම එබඳු ප්‍රඥාවකින් අවදි වෙන්නට ශක්තිය නැතත් සාංශාරික හුරු පුරුද්දක් හැටියට හරිය මේ දහම් මග පවතින්නට සහාය වෙන්නේ මේ පවතින බෞද්ධ සංස්කෘතියයි පින්නතුනේ. ඒ නිසා ශාසනය ආරක්ෂා කරනවා කියන තැනදී අපිට බෞද්ධ සංස්කෘතිය ආරක්ෂා කරගන්නටත් ක්‍රියාත්මක වෙන්නට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඒ නිසා සම්බුද්ධ ශාසනය රකින්නවා කියවහම අපට දහම රකින්නටත් වෙනවා, සංස්කෘතිය රකින්නටත් වෙනවා. දහම රකින්නට නම් ඒ පිළිබඳව කළ යුතු සුදුසුම දේ තමයි තමන් ධර්මයේ පිහිටන එක. පව්කම් වලින් වළකින්න, කුසල් දහම් දියුණු කරන්න, සිත පිරිසිදු කරන්න තමන් අනුක්‍රමයෙන් පුරුදු පුහුණු වෙන්නට ඕනේ. ඒක තව කෙනෙක් ලවා, තව කෙනෙකුට කියවලා, තව කෙනෙකුට බල කරලා කරන්නට පුළුවන් දෙයක් නෙවෙයි. තමන් ප්‍රඥාවේ ප්‍රමාණයට තම නැනපමණින් පුරුදු පුහුණු කළ යුතු දෙයක් තමයි ධර්මානුධර්ම ප්‍රතිපත්තිය. නමුත් බෞද්ධ සංස්කෘතිය කියන එක අපි හැම දිනාටම යම් නීති පනවාගෙන යම් සම්මුති පනවාගෙන අපට එය ආරක්ෂා කරගන්නට අනිත් අය පොළඹවන්නට පුළුවන්, අපටත් ඉදිරිපත් වෙන්නට පුළුවන් විවිධාකාරයෙන් සාමූහිකව එකතු වෙලා අපට මේ බෞද්ධ සංස්කෘතිය ආරක්ෂා කර ගැනීම සඳහා ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ නිසා යම්කිසි කෙනෙක් ශාසනය රකින්නවා කියන තැනදී දහම පමණක් ආරක්ෂා කරගත්තාම ඇති සංස්කෘතිය කියලා එකක් ඕනේ නැහැ කියලා හිතනවා නම් එතන එක පැත්තක් ගිලිහි ඇද වැටෙනවා. එතකොට අර එළය පොත්ත නැතුව අරටුව වැඩේවි කියලා අපේක්ෂා කළා වගේ අර්බුදයක් තමයි ඇති වෙන්නේ. යම්කිසි කෙනෙක් කල්පනා කරනවා නම් සංස්කෘතිය රැක ගන්නට ඕනේ කියලා තමන් ගුණධර්මයෙන් පිරිහෙනවා නම්, තමන් ප්‍රතිපත්තියෙන් පිරිහෙනවා නම්, ආවේගකාරී වෙනවා නම් ඒ බඳු තැන්වලදී සිද්ධ වෙන්නේ පිනතුනේ එළය සහ පොත්ත විතරක් රැකලා තියෙනවා. හැබැයි අරටුවක් සංවර්ධනය වෙලා නැහැ. ඒ නිසා එළය සහ පොත්ත තියෙන්න ඕන අරටුව රැකෙන්නට, අරටුව වැඩෙන්නට, අරටුව තියෙන්නට ඕන ප්‍රයෝජනය සලකාගෙන අදාළ පරමාර්ථය සාධනය කරගන්න. එමනම් අරටුවත් අවශ්‍යයි, අරටුව රැකෙන්නට එළය සහ පොත්තත් අවශ්‍යයි. ඒ නිසා ශාසනය කියලා කිව්වහම පිරිසිදු සද්ධර්මය එහි පවතින්නට ඕන. ඒ වගේම ඒ දහම පවතින්නට මිනිසුන් විසින් දිගු කලක් සම්මත කරගෙන පවත්වාගෙන එන ආචාර ධර්ම පද්ධතියක්, සමාජ සම්මුතිය, ඒ සඳහා සංකේත, ගොඩනැගිලි, ආයතන, සංවිධාන මේ සියල්ලක්ම ඒහා බැඳී පවත්වා ගන්නට ඕනේ. සංස්කෘතිය රකින්නට ගිහිල්ලා දහම වනසාගෙන හරියන්නේ නැහැ. දහම රකින්නට ගිහිල්ලා සංස්කෘතිය අමතක කරලා හරියන්නේ නැහැ. මේ දෙපසම සමබරව සුරක්ෂිත කරගන්නට පුළුවන් වුණොත් විතරයි සම්බුද්ධ ශාසනය තව চিරාත් කාලයක් මේ ලෝකෙහි පවත්වන්නට පුළුවන් වෙන්නේ. මිහිඳු මහරහතන් වහන්සේ
ලක්දිවට වැඩම කළේ රහතන් වහන්සේ නමක් හැටියට. උන්වහන්සේ තමන් වහන්සේගේ කාර්ය කරලා අවසానයි. උන්වහන්සේට පැත්තකට වෙලා මම දැන් පව්කම් වලින් වැළකීලා කුසල් දහම් වඩලා සිත පිරිසුදු කරලා මේ සසර දුකින් එතර වෙලා ඉන්නේ. ඒ නිසා මම පැත්තකට වෙලා ඉන්නවා කියලා උන්වහන්සේට නිහඬ වෙන්නට ඕන නම් තිබුණා. නමුත් උන්වහන්සේ ලක් දෙරණට පැමිණිලා මේ විවිධ ශිල්ප වලට මිනිසුන් යොමු කරලා ඒ වගේම විවිධාකාරයේ ජන කොට්ටාශයන් අතර මේ බෞද්ධ සංස්කෘතියක් නිර්මාණය කරලා බෝධි රෝපණය කරලා චෛත්‍ය ඉදි කරලා බුද්ධ මන්දිර ගොඩනැගිලි ඉදි කරලා ඒ වගේම ඒවන කොටත් ලංකාවේ පැවතුණු ගොවිතැන වඩාත් ධාර්මික සංකල්ප වලින් වැඩි දියුණු කරලා භාෂාව හසුරුවලා මේ නොඑක ආකාරයෙන් බෞද්ධ සංස්කෘතියක් නිර්මාණය කරපු නිසා තමයි මේ වසර 2000 ගණනක් මුළුල්ලේ මේ ධර්මය ලක්දරන මත ස්ථාපිතව ස්ථාවරව සුරක්ෂිත වෙලා තියෙන පිණුතුනේ. ඒ නිසා සංස්කෘතිය අපිට නොසලකා හරින්නට පුළුවන් කමක් නැහැ. ඒ රහතන් වහන්සේලා පවා එහි වටිනාකම දැකපු නිසා තමයි ඒබඳු ආචාර ධර්ම පද්ධතියක් ඒබඳු සම්මුති සමූහයක් නිර්මාණය කරලා මේ ධහම චිරකාලයක් රකින්නට කටයුතු සම්පාදනය කළේ. ඒ නිසා අදටත් අපි කල්පනා කරනවා නම් තව කාලයක් මේ ධහම ආරක්ෂා කරගන්නට බෞද්ධ සංස්කෘතියේ තියෙන වටිනා තැන් හඳුනාගෙන ඒ සංස්කෘතියට නොයදගත් දේ නොවටිනා දේ විවිධ ආක්‍රමණ නිසා ඇතුළත් වෙච්ච දුර්වල දේවල් තියෙන්නට පුළුවන්. ඒවා හඳුනාගෙන බැහැර කරගත්තාට වරදක් නැහැ. නමුත් දීර්ඝ කාලයක් ගමයි පන්සලයි එකතු වෙන්නට මිනිසුන්ගේ සිත් සතන් තුළට මේ කුසලයේ පිළිබඳ හැඟීම, දහම පිළිබඳ හැඟීම, මේ සසර පිළිබඳව ජීවිතයේ පිළිබඳව ගැඹුරු අර්ථය දනවන්නට දිගු කලක් සංස්කෘතිය හැටියට ගොඩනැගිලා තියෙන දේ ආරක්ෂා කරගන්නට අපි වෑයම් කරන්න ඕන. කොටින්ම කියනවා නම් පන්සල් විහෙර විහාරස්ථාන බෝධීන් හා ඒහා බැඳුණු පුද පූජා වත් පිළිවෙත් මේ හැම දෙයක්මත් අපිට දහම රකින්නට ආරක්ෂා කරගන්නට වෙනවා. ඒ වගේම ඒවා විතරක් පවත්වාගෙන ඉඳලා හරියන්නේ නැහැ. ඒ ටික විතරක් රැකගන්නට කියලා ගහගන්න, මරාගන්න, වනසා ගන්නට, යුදවදින්නට ගිහිල්ලා හරියන්නේ නැහැ. එහෙම වුණොත් මොනව රකින්නටද අපි වෑයම් කරලා තියෙන්නේ? ගොඩනැගිලි ටිකක්, බෝධීන් ටිකක්, චෛත්‍ය ටිකක්, පුද්ගලයෝ ටිකක් ආරක්ෂා කරලා දහම වෙනසිලා නම් එතන සම්බුද්ධ ශාසනය රැකේ කියලා අපට හිතන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ දෙපස පිළිබඳවම ගිහි පැවිදි හැම දිනාගේම අවධානය යොමු කරලා ශාසනය සුරක්ෂිත කරගන්නට ඊටාම ඥානවන්තව ක්‍රියාත්මක විය යුතු කාලයයි මේ එළඹ තිබෙන්නේ. ඉතින් මෙන්න මේ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්නට අද අපට පෙනෙනවා ගිහි පැවිදි බොහෝ දෙනා විවිධ සංවිධාන ඇති කරගෙන විවිධ උපක්‍රම සොයනවා ශාසනය ආරක්ෂා කරන්නට. ඒක අපි අගය කරන්නට ඕන. නමුත් අවාසනාවන්ත දෙයක් තමයි ඒ අතර අපට බොහෝ කොට දකින්නට ලැබෙන්නේ එසේ පිහිටවා ගන්නා සංවිධාන එසේ ගොඩනගා ගන්නා බලමුළු අතර නොඑක ආකාරයෙන් ගැටීම, ආවේගය, අනුන් හෙලාතලා දැකීම, තමන් හුවා දැක්වීම, එකිනෙකාගේ කිවුම්බස් වලට නතු වෙලා අනුන් සරණ යන්නට උත්සාහ කිරීම, තමන්ගේ මූලික පරමාර්ථයෙන් ගිලිහීම, මෙබඳු දේ අපට බොහෝ කොට දකින්නට ලැබෙනවා එසේ ක්‍රියාත්මක වෙන බොහෝ දෙනා අතර. ඉතින් ඒ නිසා අනුන්ට සාප කර කර අනුන්ට දොස් නගමින් චෝදනා කරමින් ඉන්න එක නෙවෙයි අපි කල යුත්තේ පින්නතුනේ. අපේ ශක්ති ප්‍රමාණයෙන් ධහම රකින්නට, සසුන රකින්නට, සංස්කෘතිය රකින්නට ගිහියෙක් වශයෙන් හෝ පැවිද්දෙක් වශයෙන් හෝ තම තමන්ට කරන්න පුළුවන් දේ කුමක්ද, සංවිධානයක් වශයෙන් තම තමන්ට කරන්න පුළුවන් දේ මොකක්ද කියලා තේරුම් අරගෙන කටයුතු කිරීමයි. එතනදී අපි අවධාරණය කරගන්නට ඕනේ අසවල් ජාතිය, අසවල් ආගම, අසවල් රට මෙහෙම කටයුතු කරනවා, ඒගොල්ලන්ගෙන් අපට හානි පැමිණෙනවා කියලා ඒවා වැළැක්වීමෙන් විතරක් අභ්‍යන්තරයේ සංවර්ධනය වෙන්නේ නැහැ පින්නතුන්. අපි මුලින්මත් සඳහන් කළා සංස්කෘතිය රැක්කා කියලා විතරක් ධහම රැකෙන්නේ නැහැ. ඒ නිසා පැමිණෙන බාධක අවම කරගන්නට කටයුතු කරන්නත් ඕන. හැබැයි ඒත් එක්ක අභ්‍යන්තරයේ ගුණධම් විනාශ කරගන්න නැතුව රැකගන්නත් ඕන. එහෙමනම් ධහම සුරක්ෂිත කරගෙන ඊටාම ප්‍රවේශමෙන් ඊටාම කල්පනාකාරීව බාහිර බාධක මැඩපවත්වා ගන්නට අපි උපක්‍රමශීලී වෙන්නට ඕන. අධාර්මික ක්‍රමවලට ගිහිල්ලා තම තමන්ගේ දෑතින්ම ශාසනය විනාශ කරගන්නේ නැතිව තම තමන්ගේ
දුර්ගුණ වලින්ම තම තමන්ගේ වැරදි පිළිවෙතින්ම ශාසනය විනාශ කරන්නේ නැතිව ශාසනය ආරක්ෂා කරගන්නට කරන ප්‍රතිපදාවෙහි එහෙම නැත්නම් තමන් කරන්නට අතගහන දේ බරපතලකම සහ එහි ප්‍රතිඵලය ගැන මනා දැක්මක් ඇතුව කටයුතු කරන්නට අපි හැමදෙනාම උනන්දු වෙන්න ඕන. ඒ නිසා මෙන්න මේ වගේ අවශ්‍යතාවයක් පැමුණුණු නිසා තමයි සජ්ජන සමාජ සංවර්ධන පදනම විසින් මෙබඳු සත්‍යක්‍රියාවක් කරන්නට කටයුතු සම්පාදනය කරන්නේ. සජ්ජන සමාජ සංවර්ධන පදනම මීට වසර 27කට ඉහතදී ආරම්භ කෙරුණේ මනුස්සත්වයේ ගරුත්වය ආරක්ෂා කරන්න. ඒ කුමක් නිසාද? මනුස්සකම් රැකුනේ නැත්නම් ගුණධම් රැකෙන්නේ නැහැ. ගුණධම් රැකුනේ නැත්නම් දහම කියන එකක්, ශාසනය කියන එකක් පවත්වන්නට පුළුවන් කමක් නැහැ. මේ තථාගත සද්ධර්මය භාග්‍යවතුන් වහන්සේ ලෝ පහළ වෙලා දේශනා කළේ බෞද්ධ පිරිසකට නෙමෙයි. උන්වහන්සේ මිනිස්සෙයින් වෙතටයි ගමන් කරලා මේ ධර්ම දේශනා කළේ. උන්වහන්සේ ලෝ පහළ වෙනකොට බෞද්ධයෝ කියලා පිරිසක් හිටියේ නැහැ. විවිධ ආගම්, විවිධ දෘෂ්ටි, විවිධ මතවාදවල එල්බගත්තු විවිධාකාර ජන කොට්ටාසවලට තථාගතයන් වහන්සේ මේ ජීවිතය පිළිබඳව, ලෝකයේ පිළිබඳව ගැඹුරු යථාර්ථය මනවින් දේශනා කළා. මේ ගැඹුරු දාර්ශනික සංකල්පනාවන් ශ්‍රවණය කරපු ප්‍රඥාවන්ත මිනිස්සු ජීවිතය ගැන, ලෝකය ගැන නැවුම් ආකාරයෙන් දකින්නට, යථා ස්වභාවයෙන් දකින්නට පෙළඹුණා. ඒ අනුවයි තෙරුවන් සරණ ගිය බෞද්ධ පිරිසක්, උපාසක උපාසිකාවන් පිරිසක් නිර්මාණය වුණේ පිටුනේ. ඒ නිසා අද කාලෙත් අපි හැමදෙනෙක්ම කල යුත්තේ ඒ දහම පිළිපදින්නට, ඒ දහම පුහුණු කරන්නට පුළුවන් සත්පුරුෂ මනුකැලක් මේ සමාජයේ නිර්මාණය කරන එකයි. ඒ මිනිස්සෙයින් පිල් බෙදිලා වර්ගවාදවලට නතු වෙලා ඔවුනොවුන්ගේ දොස්පරස් දකිමින් ඔවුනොවුන්ට චෝදනා කරමින් Tamanගේ ගුණය විනාශ කරගන්න manussත්වයේ පරිහානියට පමුණවන පිරිසක් නම් ඒ බඳු පිරිසක් අතර දහමක් පවතී, සසුනක් පවතී කියලා අපිට විශ්වාස කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා දහම රකින්නත්, ලෝකේ රකින්නත් manussකම් ආරක්ෂා කර ගැනීම වැදගත් වෙනවා. මේ ගැඹුරු අවශ්‍යතාවය මනවින් හඳුනාගත්තු පීකේයු අධිකාරම් මැතිතුමා මීට වසර 27කට ඉහතදී මේ සජ්ජන සංවිධානය ආරම්භ කරලා මේ වන විට දෙස් විදෙස්වල ගිහි පැවිදි විශාල පිරිසක් සහදායක කරගෙන මනුෂ්‍යත්වයේ සංවර්ධනය කරමින් දහම ආරක්ෂා කරගන්නට, සම්බුදු සසුන සුරක්ෂිත කරන්නට මහඟු වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරමින් පවතිනවා. ඒ නිසා ඒ දීර්ඝ කාලයක් කරගෙන එන වැඩපිළිවෙලෙහි තවත් එක් සුවිශේෂ අවස්ථාවක් හැටියටයි මේ සම්බුද්ධ ශාසනය සුරක්ෂිත කරන්නට සිදු කරන මේ ඓතිහාසික මහා පිංකම සිද්ධ කරන්නේ. ඒ නිසා මේ සඳහා අපට තනියෙන් ක්‍රියාත්මක වෙන්නට පුළුවන් කමක් නැහැ. සජ්ජන සංවිධානයේ හා දැනටම සම්බන්ධ වෙලා ඉන්න ගිහි පැවිදි විශාල පිරිසක් මේ කටයුත්තට අත්හිත් දීලා ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම මේ සත්කාරයේ තියෙන වටිනාකම දැනගත්තු බොහෝ දෙනා සජ්ජන සංවිධානයේ හා එකතු වෙලා මේ මහා සත්කාරයට සහ සම්බන්ධ වෙලා සිටිනවා. එසේ සම්බන්ධ වෙමින් තමයි මේ කටින චීවර පූජාවන් 100කට අධිකව එකම දිනක එකම මොහොතක සිද්ධ කරන්නට මේ කටයුත්ත අපි සම්පාදනය කරන්නේ. එතකොට මෙහිදී අපි සත්‍යක්‍රියාවක් වැනි දෙයක් භාවිතා කරන්නට සිටුවේ පින්නතුනේ. සත්‍යක්‍රියාව කියලා කියන්නේ Taman සතුව තියෙන යම්කිසි සත්‍යයක් පදනම් කරගෙන කරන චිත්තාදිෂ්ඨානයක්. එය අතිශයින්ම ඵලදායකයි. අතීත කාලේ මහබෝසතාණන් වහන්සේලා එබඳු සත්‍යක්‍රියා කරලා තියෙනවා. ලොවට හානි පැමිණෙන අවස්ථාවල, ඒ වගේම දහම රකින්නට අවශ්‍ය අවස්ථාවල, Tamanගේ පිරිස රකින්නට ඕන වෙච්ච අවස්ථාවල මහබෝසතාණන් වහන්සේලා බඳු සත්‍යක්‍රියා කරලා තියෙනවා. Taman සතුව පවතින, Taman විසින් පුහුණු කළ යම්කිසි සත්‍ය ධර්මයක් මත පිහිටලා අදිෂ්ඨාන කිරීමෙන්. ඒ වගේම ඉතිහාසයේ, ලංකා ඉතිහාසයේ සඳහන් වෙනවා සිරිසංගබෝ රජතුමා වැනි මහා ශ්‍රේෂ්ඨ නරපතීන් එබඳු සත්‍යක්‍රියා කරපු අවස්ථා ශාසනය රකින්නට, ඒ වගේම රට රකින්නට, මහ ජනතාව ආරක්ෂා කරන්නට. ඒ නිසා මේ සම්බුද්ධ ශාසනයේ පරිහානිය පැමිණෙන අවස්ථාවෙත් සජ්ජන සංවිධානයේ අපි හැමදෙනාම මෙබඳු කාර්යයක් කරන්නට අදහස් කළේ අවුරුදු 27ක් මුළුල්ලේම මේ සත්‍යක්‍රියාවේ ඇති බලය අපි බොහෝ අවස්ථාවල අත්දැකලා තියෙන නිසා. මිනිසුන් රකින්නට, ජීවිත රකින්නට
ඒ වගේම රටට පැමුණුණු විවිධ දුක් විපත් පාලනය කරන්නට විවිධ අවස්ථාවන්හිදී සත්‍යක්‍රියා කරපු අවස්ථාවන්හිදී තාම සාර්ථකව ඒවා පළදරපු බව අපට හොඳටම අත්දැකීම් තියෙනවා. ওই මහත් වූ යුද වාතාවරණයක් පැමුණුණු කාලවකවානුවේ පාගමන් 5ක් මේ සජ්ජන මධ්‍යස්ථානයේ ඉඳලා සංවිධානය කරලා අනුරාධපුරේ රුවන්වැලි සෑයට, ඒ වගේම කතරගම කිරිවෙහෙරට, මහියංගනේ මියුගුණු සෑයට, ඒ වගේම දලදා මාලිගාවට, ඒ වගේම කල්යාණි චෛත්‍ය රාජානන් වහන්සේ අභියසට පාගමනින් ගිහිල්ලා සත්‍යක්‍රියා කළා. ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ශාඛාවන් ගෙනවිත් වඩා හිඳුවාගෙන 3 මාසයක් මුළුල්ලේ පිරිත් කරලා ලංකාවේ 8 කොනත් මැදත් රෝපණය කළා. ඒ වගේම මණ්ඩපයක් තනාගෙන සජ්ජන මධ්‍යස්ථානයේ වසරක් මුළුල්ලේ දවස් 365ක් අඛණ්ඩව කරණීයමෙත්ත සූත්‍රය සජ්ජායනා කරමින් ආශිර්වාද කළා. මෙබඳු කටයුතු සිද්ධ කරලා ඒ කරපු සත්‍යක්‍රියාවන් ඒ ආකාරයෙන්ම පළදරු ආකාරය අපි හොඳටම අත්දැකලා තියෙනවා. එනිසායි අපි කල්පනා කළේ මෙබඳු භාරදුර අවස්ථාවකදී සත්‍යක්‍රියාවකින් කිසිවෙකුට හිංසාවක් නොකොට, කිසිවෙකුට හානියක් නොකොට, ආවේග ඇති කරගන්නේ නැතිව, හැඟීම් අවුස්සන්නේ නැතිව, සංසුන්ව නිහඬව ගිහි පැවිදි බොහෝ දෙනා එකතු වෙලා තම තමන්ගේ මානසික ශක්තිය අවදි කළොත් ශාසනික සම්ප්‍රදාය, ශාසනික ප්‍රතිපත්තිය තුළින්ම ශාසනය රකින්නට බලවත් ක්‍රියාවක් අපට දියත් කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා පින්නතුනි, ශාසනය සුරක්ෂිත කිරීමේදී අපට අශාසනික ක්‍රම භාවිතා කරලා ශාසනය රකින්නට පුළුවන් කමක් නැහැ. දහම රකින්නට අධාර්මික ක්‍රම භාවිතා කරලා දහම රකින්නට පුළුවන් කමක් නැහැ. එතනමයි විනාශය. ඒ නිසා ශාසනය රකින්නවා නම් ශාසනික ප්‍රතිපදාවම, දහම රකින්නවා නම් ධාර්මික ප්‍රතිපදාවම, සත්‍ය රකින්නවා නම් සත්‍ය ප්‍රතිපදාවම, මනුෂ්‍යකම් රකින්නවා නම් මනුෂ්‍යත්වයේ ප්‍රතිපදාවම භාවිතා කිරීමයි වඩා ඥානවන්ත පිළිවෙත වෙන්නේ. ඒ නිසා සම්බුදු සසුන සුරකින්නට අපි ශාසනික ප්‍රතිපදාවම මුල් කරගන්නට සිතූ නිසායි මේ කටින චීවර පූජාව වැනි ශාසනික වශයෙන් බලවත්ම පින්කමක් මේ සඳහා යොදාගත්තේ. ධර්මයේ සඳහන් වෙනවා කටින චීවර පූජාවේ ආනිසංස පිළිබඳව ගිරිරාජ සමං රාසින් සංඝේ දේති තිචීවර ඒකස්ස කටින දානස්ස කලං නාගන්ති සෝලසින්. යම්කිසි කෙනෙක් මහා මේරු පර්වතයේ උසට තුන් සිවුරම, අඳන සිවුර, දෙපට සිවුර, තනිපට සිවුර කියන මේ තුන් සිවුරම මහා මේරු පර්වතයේ උසට සකස් කරලා පූජා කරනවා නම් එක කටින සිවුරක් පූජා කිරීමේ කුසලයෙන් සොලොස් කලාවෙන් කලාවක් තරමටවත් ඒ මහා මේරු පර්වතයේ උසට තුන් සිවුරු පූජා කිරීමේ කුසලය ප්‍රමාණවත් වෙන්නේ නැහැ කියලා. ඒක වෙනත් පැත්තකින් වෙනත් ආකාරයකින් අපි බැලුවොත් මහා මේරු පර්වතයේ උසට එක්වරක් තුන් සිවුරු පූජා කරනවා, දෙවරක් පූජා කරනවා, තුන්වරක් පූජා කරනවා. මෙහෙම 16ක්. ඒ කියන්නේ 256 වතාවක් පූජා කළත් එක් කටින සිවුරක් පූජා කිරීමේ කුසලයට සම කරන්නට බෑ කියලා. ඇයි මේ තරම් අගය කරලා තියෙන්නේ? මේ කටින චීවර පූජාව ශාසනයේ චිරස්ථිතිය සඳහා ඊතරම්ම බැඳී පවතිනවා. වර්තමාන කාලේ අපි කාටත් පේනවා මේ කටින චීවර මාසය කියලා කියන්නේ ගිහි පැවිදි බොහෝ දෙනා එකට එකතු වෙලා ශාසනික සම්ප්‍රදායන් ආරක්ෂා කරන, ගුණධම් වඩන සංස්කෘතිය ගොඩනගන, ආයත් ඒ වගේම පන්සල් විහෙර විහාරස්ථාන ඉදි කරන, දහමත් සංස්කෘතියත් කියන දෙකම එකට බද්ධ වෙලා සංවර්ධනය වෙන, ගිහි පැවිදි සම්බන්ධතාවය තහවුරු වෙන ශාසනයේ චිරස්ථිතිය සඳහා අතිශයින්ම බලපාන පින්කමක් බවට පත් වෙලා තියෙනවා කටින චීවර පූජාව. ඒ නිසා පින්නතුනේ මේ ශාසනයේ බලවත්ම පින්කම් අතර බලවත්ම පින්කම් 8ක් සඳහන් වෙනවා, 8 මහා කුසල් කියලා. ඒ 8 මහා කුසල් අතර මුල්ම තැනට දක්වලා තියෙන කටින චීවර පූජාව ශාසනයේ චිරස්ථිතිය සඳහා ඊතරම්ම ලොකු අනුබලයක් ඒන් ලැබෙන නිසා. ඉතින් ඒ බඳු කටින චීවර පූජාවන් එකම දිනක එකම මොහොතක 100කට අධික ප්‍රමාණයක් ලංකාව පුරාම සිද්ධ කරලා ඒ කුසලයේ පදනම් කරගෙන සත්‍යක්‍රියාවක් කරන්නටයි අපේ සජ්ජන සංවිධානයේ විසින් මේ විදිහින් කටයුතු සම්පාදනය කරලා තියෙන්නේ. ඒ සඳහා දැනටමත්
දුෂ්කර පළාත්වල විහාරස්ථාන තෝරාගෙන දායක පින්නතුන්නේ තැන්වලට යොමු කරලා වස් ආරාධනා කරලා ඒ ස්වාමින් වහන්සේලාට වස් කාලයේ අපෝපස්ථාන කරලා ඒ කඨින චීවර පූජාව සිද්ධ කරන්නට දැනටමත් සියලු කටයුතු සම්පාදනය කරලා තියෙනවා. ඒ නිසා මේ දේශනාව අහන පින්වත් ඔබ හැම දිනාටමත් ගිහි පැවිදි හැම දිනාටමත් මේ මහා කාර්යයට සහ සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔය ඔක්තෝබර් මාසයේ 11 වෙනි සෙනසුරාදා දිනයට තම තමන්ගේ විහාරස්ථානවල කඨින චීවර පූජාව යොදා ගන්නට පුළුවන් නම් එහෙම නැත්නම් යෙදිලා තියෙනවා නම් අපට දැනුම් දෙන්න. ඒ තැන්වලත් මේ අදිෂ්ඨානයම සිද්ධ කරන්නට පුළුවන් නම් අපි කරන කඨින පින්කම් 100ට අමතරව අපි කරන අදිෂ්ඨානයට අමතරව තව ගිහි පැවිදි බොහෝ දෙනා ලංකාවේ විවිධ තැන්වල ඉඳලා කඨින පින්කම් කරලා මේ අදිෂ්ඨානයේ එදින ඒ මොහොතට කරනවා නම් මහත් වූ චිත්ත ශක්තියක් ගොඩනගන්නට එයම හේතුවක් වෙනවා. ශාසනයේ සුරක්ෂිත භාවයට තමනුත් දායක වුණා වෙනවා. ඒ නිසා මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන ගිහි පැවිදි හැම දිනාටම ඒ ආකාරයෙන් දායක වෙන්නට පුළුවන් සහ සම්බන්ධ වෙන්න පුළුවන්. 2014 ඔක්තෝබර් මාසයේ 11 වෙනි සෙනසුරාදා දහවල් දාණය සමග තම තමන්ගේ විහාරස්ථානවල හෝ තම තමන් ස්වාමින් වහන්සේලා වස් සමාදන් කරවාගෙන ඉන්න ස්ථානවල කඨින පින්කම යොදා ගන්නට පුළුවන් නම් අපට දැනුම් දෙන්න. මේ අදිෂ්ඨානය කරන්න ඒ සෑම දෙනාම දැනුවත් කරලා කටයුතු යොදා ගන්නට පුළුවන්. ඊළඟට දෙවෙනි ක්‍රමය තමයි Taman කොතනක හිටියත් Tamanට මේ කඨින පින්කමක් කෙරෙන තැනකට ඒ දිනේට සම්බන්ධ වෙන්නට පුළුවන් නම් අප විසින් සංවිධානය කරන ඒ කඨින පින්කමකට හෝ එහෙම නැත්නම් Tamanට ආසන්න ස්ථානයක කරන කඨින පින්කමකට හෝ 2014 ඔක්තෝබර් 11 වෙනිදා සම්බන්ධ වෙන්න පුළුවන් නම් දහවල් 11:30ට ඒ කඨින චීවර පූජාව සිද්ධ කරලා මේ සත්‍යක්‍රියාව කරන්නට Tamanට මුසු වෙන්නට පුළුවන්, එකතු වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් Taman කරපු කඨින චීවර පූජාවක් සිහි කරලා හරි ඒ નિયમિત දිනේ දහවල් 11:30ට මේ සත්‍යක්‍රියාවට එකතු වෙන්නට පුළුවන්. ඒ සත්‍යක්‍රියාවේදී අදිෂ්ඨාන කළ යුත්තේ කුමක්ද? මම මේ ආකාරයෙන් මේ කඨින චීවර පූජාව සිද්ධ කළා. එහෙම නැත්නම් අසවල් තැනක සිද්ධ කෙරෙන කඨින චීවර පූජාවට මම මෙසේ දායක වුණා. එය සත්‍යයි. ඒ සත්‍ය බලයෙන්, ඒ කුසල බලයෙන් සම්බුදු සසුනට අභ්‍යන්තරයෙන් හා බාහිරින් පැමිණෙන සියලුම උවදුරු දුරු වේවා, සම්බුද්ධ ශාසනයත් ලක් දෙරණත් සුරක්ෂිත වේවා කියන අදිෂ්ඨානයයි නැවත නැවත විනාඩි 5ක් පමණ සිද්ධ කළ යුත්තේ. දිනය 2014 ඔක්තෝබර් මාසයේ 11 වෙනි සෙනසුරාදා වේලාව ලංකාවේ වේලාවෙන් දහවල් 11:30 සිට 11:35 දක්වා මේ කාල වකවානුව තුල කඨින පින්කමකට සහ සම්බන්ධ වෙලා මේ සත්‍යක්‍රියාවට එකතු වෙන හැටියට ගිහි පැවිදි හැම දිනාටම අපි මෙත් සිතින් ආරාධනා කරනවා. ඒ වගේම තම තමන්ගේ විහාරස්ථානවල ඔය નિયમિત දිනේට කඨින චීවර පූජාවන් යොදාගත හැකිනම් හෝ යෙදිලා තියෙනවා නම් අප වෙත දැනුම් දෙන්න. ඒ දැනුම් දෙන හැම දිනාම දැනුවත් කරලා මේ අදිෂ්ඨානයට සම්බන්ධ කරගන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ කරුණු සිහියේ පවත්වාගෙන මේ අදිෂ්ඨානයක සත්‍යක්‍රියාවක කඨින පූජාවක තියෙන වටිනාකම නුවණින් තේරුම් අරගෙන ඒ බඳු සත්ක්‍රියාවක් තුළින් සම්බුද්ධ ශාසනය සුරක්ෂිත කිරීමේ මේ මහා සත්කාරයට ඔබ හැම දිනමත් හැකි පමණින් සහ සම්බන්ධ වෙන හැටියට සියලු දෙනාටම මෙත් සිතින් ආරාධනා කරනවා. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීම මේ යහපත් වූ ශාසනික කර්තව්‍යයක් වෙනුවෙන් සිත යොමු කිරීමෙන් අප සිදු කරගත්තා වූ සියලු කුසල් දෙවියන් සහිත ලෝකයාටම අනුමෝදන් කරමු. සියලු පින් කැමති දෙවි දේවතාවෝ ශාසනය සුරකින්න, මිනිසුන් සුරකින්න, රට රකින්න සියලු පින් කැමති දෙවි දේවතාවෝ, දේව මාතාවෝ මේ කුසල් දහම් සතුටින් අනුමෝදන් වෙත්වා. මිය පරලෝකීය ඥාතීන් ඇතුළු සියලු පින් කැමති සත්වෝ මේ කුසල් දහම් සතුටින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ටත් ඥාතීන්ටත් අප හැම දිනාටමත් බුදුපසේ බුදු මහරහතන් වහන්සේ නිවී සැනසී පැමිණ වදාළ උතුම් වූ නිවනින් සැනසීම පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. මේ අප විසින් දියත් කරන්නා වූ මේ සත්කාර්ය සියලු බාධක මැඩපවත්වාගෙන ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කරගන්නට රත්නත්‍රයේ අනන්ත ගුණානුභාවයෙන් දෙවියන්ගේ ආශිර්වාදයෙන් අප හැම දිනාගේම සත් චේතනාවන්ගේ බලමහිමෙන් සියලු බාධක දුරුකොට මේ සතාධික කඨින පින්කම් සමග මේ මහා සත්‍යක්‍රියාව
මනවින් සිදු කරලා සම්බුද්ධ ශාසනයත් ලක් දෙරණත් සුරක්ෂිත කරන්නට අප හැම දිනාටම ශක්තිය ලැබේවා කියලා අපි අදිෂ්ඨාන කරගනිමු.